ආයුබෝවන් ඔයාල අද මේ එකතු වෙලා ඉන්නේ රේණු ෆැෂන් ඩිසයින් YouTube channel එකත් එක්ක අද මම මේ වීඩියෝ එකකින් ගේන්නේ ඔයාලට පොරොන්දු වුණු විදිහට colors patterns 9ක් එහෙමනම් අපි දැන් colors patterns 9 මොනවද කියලා බලමු 1 national color 2 navy color 3 කොටු color 4 tie color 5 pleiad color 6 peter pan color 7 shirt color 8 පාසල් සුදු ගවුම් කොලරය 9 සාමාන්‍ය කොලර එකයි මෙන්න මේ කොලර් මොස්ටර් ටික තමයි අද මේ වීඩියෝ එකකින් මම ගේන්න යන්නේ දැන් අපි වීඩියෝ එකට යමු පළවෙනි කොලර එක නැෂනල් කොලර එක මේ කොලර එකට හයි නෙක් කොලර් කියලා කියනවා මම කරවට අරන් තියෙන 14 සාමාන්‍යයෙන් කොලර්ස් වල කරවට ගන්නෙ උරහිස් දෙක ඇඳුමේ සම්බන්ධ කරාට පසුවයි 14 දෙකෙන් බෙදලා මම 7ක් අරන් තිනවා එතකොට මේ දැන් කොලර් එක අපි අඳින්නේ ඇඳගන්නේ හෙද්දේ නෙමෙයි එක පාටම කොලර් ස්ටිප් හරි পেපර් ස්ටිප් හරි එක තමයි මේ මෙෂර්මන්ට් එක ගන්නෙ දිග අඟල් 7ක් අරන් තිනවා මම පළල අඟල් 1යි කාලක් අරන් තිනවා මේ පැත්තට තමයි කරෙන්නේ මේ නැම්ම මේ পেපර් ස්ටිප් එක දෙකට නමලා තියෙන්නේ එතකොට මෙතනින් අඟල් භාගයක් පහත් කරලා තියෙනවා මේ මෙතනින් අඟල් භාගයක් ඉදිරියට අරගෙන වක්‍රාකාර හැඩයක් ගන්නවා කොලර එකේ. මේ ගත්ත මෙෂර්මන්ට් එක ස්ට්‍රිප් එකේ අපි රෙද්ද තියලා අයන් කරගන්නවා ඊට පස්සේ. පසුවයි කොලර එක අපි කරට සම්බන්ධ කරන්නේ. දැන් අපි මේ මාක් කරගත් කොලර් ස්ට්‍රිප් එක රෙද්දක තියලා අයන් කරගන්නවා. ඊට පස්සේ හැඩේ කපාගෙන අපි කරට අල්ලනවා. ඊට පස්සේ තමයි අපිට මේ ලස්සන නැෂනල් කොලර එක මසා ගන්න පුළුවන් වෙන්නේ. දෙවෙනි කොලර එක නේවි කොලර එක. එහෙම නැත්නම් සේලර් කොලර එක. මේ කරවට මම අරන් තියෙන 14ක්. 14 4න් බෙදන්නේ මේ කොලර එකට. එතකොට අපිට 3 හමාරක් වෙනවා. 3 හමාරෙන් භාගයක් අඩු කරලා 3ක් තමයි කරවට ගන්නෙ. ඒ 3 මම මෙහෙම අරන් තියෙනවා මෙතන. මෙතන මාක් කරලා තියෙනවා මැද ලක්ෂයක ඉඳලා 8 හමාරක් ඉදිරියට ඈ ඊට පස්සෙ මෙතන ඉඳලා පිටුපස කොටස අරන් තියෙනවා අඟල් 8ක් ඉදිරිපස පළුව අරන් තියෙනවා අඟල් 7ක් මේන් මම කර වටර 3ක් අරන් තියෙනවා පිටුපස කරෙන් කරට අඟල් 2ක් මාක් කරලා පිටුපස කර ඇඳන් තියෙනවා ඉදිරිපස කර අඟල් 3 හමාරක් පහත් කරලා ඉදිරිපස කර ඇඳන් තියෙනවා ඉන්පසු මේ 8 හමාරේ ගත්ත රේඛාවේ හරි මැදින් ඉඳලා මෙහෙම වක්‍රාකාර හැඩකුත් මේ ඉදිරිපසට කොටු ආකාරයට එන්නත් පිටුපසේ මේ පළුව මේ ආකාරයට නේවි කොලර එක අඳිනවා සාමාන්‍යයෙන් මේ නේවි කොලර එක අපිට කොටු කරටත් ගන්න පුළුවන් මේ වගේ පළු දෙකක් කපා ගන්න මේ ඉහළට පහළට කට් මාක් දාගෙන මේ පළු දෙක මෝට්ටු කරගන්න ඕනි අන්තිමටම අපි කර්ණාකාර පටියක් දාලා තමයි මේ කොලර එක සම්බන්ධ කරගන්නේ තුන කොටු කොලර එක මේ කොලර එකේ තිස්සන ගත්ත කොලර එකේම මෙෂර්මන්ට් එකමයි ගන්නෙ අපි නැම පැත්තට පිටුපස එන පැත්තට අඟල් 8 ඉහළට ගන්නවා ඉදිරිපස එන පැත්තට අඟල් 7 ගන්නවා මෙතන මැද මාක් කරගත් තැන ඉඳලා 8 හමාරක් ඉදිරියට ගන්නවා ඒ ඉදිරියට ගත්ත 8 හමාරේ අපි අඟල් 3ක් මාක් කරගන්නවා පිටුපසට ගත්ත පැත්තේ අඟල් 3ක් මාක් කරගන්නවා ඉදිරිපසට විතරක් අඟල් 3 හමාරක් මාක් කරගෙන කොටු කරක් ඇඳ ගන්නවා මේ කොටු කරෙත් අර ඉස්සල ගත්ත එක වගේම පළු දෙකක් අපිට ගන්න ඕනි පළු දෙකේ කට් මාක් දාලා මෝටු කරගන්නවා ඉන්පසු අන්තිමටම කන්නාකාර පටියක් තියලා මේක කරට සම්බන්ධ කරගන්නවා මේ ආකාරයටයි කොටු කොලර එක කරට සම්බන්ධ වෙන්නේ හතරවෙනි කොලර එක ටයි කොලර එක මේ කොලර එකේ තිස්සලා ගත්ත කොලර දෙකෙන් මෙෂර්මන්ට්මයි නැම්ම පැත්තෙන් ඉදිරියට 8 හමාරක් අරන් තියනවා මම ඉහළට පිටුපස කර අඟල් 6යි ඉදිරිපස කර අඟල් 3 හමාරයි මේ ඉදිරියට ගත්ත අඟල් 8 හමාරේ රේඛාවේ අඟල් 3ක් මාක් කර ගන්නවා 6ක් ගත්ත පිටුපස කර රේඛාවේ අඟල් 3ක් ගන්නවා
ඉන්පසු ඉදිරිපස අඟ තුනම ආරයි මේ රවුම් කර මෙහෙම ඇඳ ගන්නවා මේ මාක් කරගත තැන් සිට ඉන්පසු මේ අටම ආරගත තැන ඉඳලා මේ ටයි එකේ හැඩයට අපි ඇඳ ගන්නවා රේඛාවක් අපිට කැමති විදිහට මේක ඕනම් දික් කර ගන්න පුළුවන් පහලට අපි කරට කර වටේට අල්ලනවා නම් මේ අඟ තුනම ආර ඉඳලා මම මේ මාක් කරන තැන් තියෙන තැන ඉඳලා තමයි ගන්නෙ කොලර එක මේ ආකාරයටයි ටයි කොලර එක ඇඳෙන්නේ පස්සෙනි කොලර එක ප්ලේයඩ් කොලර එක මේ කොලර එක මහන්නේ ප්ලේයඩ් සාය ආකාරයටයි මම කරවට අරන් තියෙන අඟ 18යි ප්ලේයඩ් සාය වගේ එන හන්දා අඟල් 6න් බෙදලා තියෙනවා ඒකට අඟල් 3ක් එනවා නැම්ම පැත්තේ ඉඳලා ඉදිරියට අඟල් 8ම ආරකොත් පිටුපස කරට අඟල් 3කුත් උස්සනවා පහළට ඉදිරිපස කර අඟල් 3ම ආරකුත් පහත් කරලා තියෙනවා මෙතනින් මම 8ම ආරක් ගත රේඛාවේ අඟල් 3ක් මාක් කරලා කර රවුමට ඇදගෙන මේ ආකාරයට රවුම් කරලා තියෙනවා ප්ලේයඩ් කොලර එක එන විදිහට මම මේවා රූප සටහන් මගින් පෙන්වලා තියෙනවා අර ප්ලේයඩ් අත ගත්ත විදිහටම මේ රූප සටහන් දෙක මගින් මම පැහැදිලිව ඔයාලට පෙන්වුම් කරලා තියෙනවා මේ ආකාරයටයි ප්ලේයඩ් කොලර එක මහගන්නේ හයලි කොලර එක පීටර් පෑන් කොලර එක මේක සාමාන්‍යයෙන් කරේ ඉදිරිපසට පමණයි අල්ලන්නේ සාමාන්‍යයෙන් මේ නිකම්ම එක පාටකින් විතරක් ඩිසයින්ස් නැතුව ලස්සන කොලර එක ගන්නත් පුළුවන් නැත්නම් මම මේ දෙවෙනි එකේ අරන් තියෙනවා ලස්සන මලක් අල්ලලා සයිඩ් එකට ඒ විදිහට ගන්නත් පුළුවන් මේ ආකාරයට පීටර් පෑන් කොලර එක එන්නේ හත්වෙනි කොලර එක ෂර්ට් කොලර එක මේකේ මම කරවට අරන් තිනු අඟල් 16ක් මේ 16 ගන්නේ අපි උඩේ සම්බන්ධ කර පසුවයි ඒකෙන් මම අඟල් දෙකක් අඩු කරලා තියෙනවා එතකොට 14ක් වෙනවා 14 දෙකෙන් බෙදලා 7ක් අරන් තියෙනවා දැන් මම මේක කොල ස්ට්‍රිප් එකේ හරි පේපර් ස්ට්‍රිප් එකේ හරි අඳින ආකාරය කියා දෙන්නම් මුලින්ම අඟල් 3ක් ගන්නවා නැම පැත්තෙන් අඟල් 3 අපි ගන්නේ මේක සාමාන්‍ය සම්මත නිසායි ඊට පස්සේ මේ ගත්ත 7 මම ඉදිරියට අරන් තියෙනවා පස්සෙ අපි මේ කොටුවක් ඇඳ ගන්නවා අඟල් 3යි අඟල් 7යි පළල ඉන් පසු මේකේ මේ 3 ගත්ත නැම්ම පැත්තෙන් අපි හරි මැද මාක් කර ගන්නවා මැද මාක් කරගෙන මේ අඟල් 7 ගත්ත තැනින් ඉහළට අඟලක් මාක් කරනවා ඉන් පසු රූල තියලා මේ රේඛාව අපි ඇඳ ගන්නවා එතන ඉදිරියටත් අඟලක් ඇඳගෙන කොලරෙක ඉස්සරහට එන තැන මාක් කර ගන්නවා මෙතන අපිට රවුම් කරලා උණක් ගන්න පුළුවන් නැත්නම් කොටුවට ආකාරයටත් ගන්න පුළුවන් සාමාන්‍ය ෂර්ට් එක අපි මෙතන චුට්ටක් රවුම් කරනවා පස්සෙ මෙතන අඟලක් ඉදිරියට ගන්න තැනින් අපි මේ අඟලම මේ වගේ මම ඇඳලා නැහැ ඒ උනාට හිතෙන් අරගෙන එතන ඉඳලා තුන් කාලක් ඉහළට ඇඳගෙන මේ කොලරෙක හැඩය ඇඳ ගන්නවා මේ හත ගත්ත තැනට මෙතනිනු හැඩේ ඇඳ ගන්නවා වැඩි හිටිය අයගේ ෂර්ට් එකක මේ අපි නැම්ම පැත්තේ ගත්ත තුන පැත්තේ ගත්ත හරි මැද තියනවනේ මෙතනින් කපලා වෙන් කර ගන්නවා මෙන්න මේ ආකාරයට එතකොට දිස් වෙන්නේ කොලර එක කුඩා නමුන්ගේ මේ කොටසේ අපි අඟල් කාලක් ඉතුරු කළා ඒ කියන්නේ පොයින්ට් දෙකක් ඉතුරු කළා වෙන් නොවෙන්නයි කපා ගන්නෙ බ්ලවුස් වලට කොලර එකක් දමන විට කාන්තාවට අනිවාර්යයෙන්ම පේපර් ස්ටිකර් දැමිය යුතුමයි. සාමාන්‍යයෙන් වැඩිහිටියෙකුගේ කොලර එකේ පළල අඟල් 3යි, දරුවන්ගේ නම් 2යි 3 කාලයි. ෂර්ට් එකේ කොලර එක දමන විට වෙනත් කොලර වගේ නෙවෙයි. මේ බලවාඩියට තමයි අපි කොලර එකේ මේ රෙද්ද ගන්නකොට කොලර එක ගන්නෙ. පේපර් ස්ට්‍රිප් එක රෙද්ද තියලා අයන් කරලා වටේටම මහ ගන්නවා අපි. ඊට පස්සේ අඟල් භාගයක් මැහුම්වා සිටියලා කපා ගන්නවා මුළු අයිනටම වෙන්න කපන්න ඕනි කට් මාක් එක පස්ව හරි මැදට කට් මාක් එක දාලා අපි කරට අල්ල ගන්නවා මේ හරියට හරි මැදට දාලා තමයි කරට අල්ලන්නේ අට පාසල් සුදු ගවුම් කොලරය මේක මම කරවට අරන් තිනු අඟල් 14ක් 14 හතරෙන් බෙදලා 3 හමාරක් කරන් තියනවා 3 හමාරෙන් භාගයක් අඩු කරලා 3යි ගන්නේ
එතකොට මම නැම් මේ පැත්තට තමයි කොලර එක ඇඳෙන්නේ බලවාටිය පැත්තට. එතකොට නැම්ම පැත්තට අරන් තිනවා 2යි 3 ගාලක් හරි 3ක් හරි. මේ ආකාරයට පාසල් සුදුගම් කොලරේ ඇඳෙන්නේ. अंगल तुना පසු නැවත අපි මේ අත ගත්ත තැන ඉඳලා දෙකක් මාරක කොටසක් ගන්නවා ඉදිරියට දෙපැත්තෙන්ම පසුව මේ මෙතන ඉඳලා අත යන ගත්ත තැන ඉඳලා බාහිර පිටරට ඇඳගෙන මෙතන යා කරනවා දෙකක් මාරක් ඉදිරියට ගත් තැනට මම මේ කතුරුක මාක් එකක් දාලා තියෙනවා ඊන් පසුව කොලරක මේ කතුරු මාක් එක කපා ගන්නවා මේ සාමාන්‍ය කොලරක මහන ආකාරයයි ඉතින් මේ වීඩියෝ එකට කලින් අත් මොස්තර හා කරවල් මොස්තර ඔයාලට කියලා දුන්නා. ඒ වීඩියෝ බලන්න ඕනි නම් මේ උඩ තියෙන සුදු පාට අයිකන් එක ක්ලික් කරලා ඒ වීඩියෝත් බලන්න පුළුවන්. එතකොට ඔයාලට ඇඳුමක් මහන්න පහසු වෙනවා. මේ වීඩියෝ එකකින් මොනවා හරි දෙයක් ඉගෙන ගත්තා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ ඇඳුම් මහන යාළුවෝ ඉන්නවා නම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. තවත් මේ වගේ මහන වීඩියෝ බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා बेल आइकन एक क्लिक करो अभी वीडियो दान सैनि ओयाट नोटिफिकेशन एक गिन्न गंड पुलवान एहमनम अभी ईलंग वीडियो एक नवत हमुएमु